Hi guys, Tech Simple Easy. අද අපි Microsoft Office PowerPoint series එකේ second episode එකටයි ඇවිල්ලා ඉන්නේ. අද අපි මම ඔයාලට කියලා දෙන්න යන්නේ PowerPoint slide එකක් අපි create කරගෙන presentation එකක් create කරගෙන යනකොට ඔයාලගේ වැඩේ ටිකක් fast කරගන්න පුළුවන් වෙන්න useful tips ටිකක් තමයි අද දෙන්න යන්නේ. ඔයා මගේ පළවෙනි වීඩියෝ එක බලුවා නම් මම ඔයාලට ඒකේ කියලා දෙනවා A to Z අපි කොහොමද power slides ටිකක් හදාගෙන photo එකක් insert කරගෙන PowerPoint presentation එකක් බලන්න කියලා. ඒක ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ එකෙන් පස්සේ ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා එන්න. එතකොට මම දැන් අද කියලා දෙන්න යන්නේ useful tips to speed up your work. ඒ කියන්නේ මේ presentation එක හදනකොට presentation එක ඉක්මනින් කරගන්න තියෙන සහ ඒක ලස්සන කරගන්න පුළුවන් tools ටිකක් සහ tips ටිකක් තමයි ඔයාලට මම මේ අද කියලා දෙන්න හදන්නේ. එතකොට ඉස්සෙල්ලාම අපි බලමු කොහොමද use කරන්න කියලා designs idea. ඒ කියන්නේ දැන් අපි බලමු මේ photo එකකුයි ඔයාලට subject එකකුයි දීලා තියෙනවා. මේක කොහොමද අපි මේ හක් ගාලා මේකෙන් creation එකක් කරගන්න කියලා. එතකොට it's time to think beyond. මම ඒතර මේ photo එක වෙනම insert කරගත්තා. ඒක මම first video එකේ ඔයාලට කියලා දීලා දෙනවා. ඔයාලට ඒකෙන් බලන්න පුළුවන්. එතකොට මේ Microsoft Office PowerPoint වල design tab එකේ ඔයාලට තියෙනවා මෙතන design idea කියලා option එක. හැබැයි මේ option එක use කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම internet එකට connect වෙලා ඉන්න ඕන. එතකොට මේක අපි මෙහෙම click කරාම එයාලා විසින්ම අපිට suggestions දෙනවා කොහොමද මේ slide එක අපි create කරගන්න ඕන කියලා. එකයි. එතකොට ඒක වෙලෝ ආගේ වැඩේ ඉක්මන් කරගන්න පුළුවන් කෙටි ක්‍රමයක්. අපි බලමු ඊළඟට කොහොමද eyedropper කියන tool එක use කරගෙන text එක color එක වෙනස් කරගන්න කියලා. අපි home එකේ තියෙන text option එක මම මෙතන ලිව්වා save today for future. එතකොට මේ text එකේ color එක මට මේ තියෙන picture එකේ color එකකට match කරගන්නවා නම් මෙතන text color එකට ගිහිල්ලා ඔයාලට කැමති පාටක් දාන්න පුළුවන් match වෙනවා කියලා හිතාගන්න. හැබැයි ඔයාලට exact color එක ගන්න ඕන නම් මෙතන eyedropper කියන එක click කරලා ඔයාලට පුළුවන් මෙතන දින කැමති color එකක් වගේ text එකට දාගන්න. මම හිතන්නේ ඔයාලට ඒක පැහැදිලි. ඒ වගේම ඊළඟට මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද background එකක් crop කරගන්න කියලා. ඒ කියන්නේ දැන් මේ ඉස්සලා වීඩියෝ එකෙත් මම මේක කියලා දෙනවා. ඒනොට මේක ගොඩක් වැදගත් tool එකක් හින්දා මම ඔයාලට ඒක ආපහු වරක් කියලා දෙන්නම්. ඔයාලා මේ විදිහට select කරගත්ත picture එකේ ඔයාලට පුළුවන් double click කරලා නැත්නම් picture format වලට ගිහිල්ලා එතන තියෙනවා remove background කියලා option එකක්. ඒක අපි click කරාම මේකේ අනවශ්‍ය ටික අයින් වෙලා මේගොල්ලෝ automatically highlight කරගන්නවා අපිට ඕන object එක. object එකේ මොන හරි අඩුපාඩු හරි තියෙනවා නම් add කරගන්න ඕන දේවල් තියෙනවා නම් ඔයාලට මේ green pen එක කියන්නේ mark areas to keep කියන එක අරගෙන click කරලා මේ විදිහට include කරගන්න ඕන මේ exclude ලා තියෙනවා. ඒ වගේම අනිත් පැත්තට වලට පුළුවන් remove කරන්නත්. ඔයාලට මොන හරි මේකේ remove වෙන්න කොටස් තියෙනවා නම් ඒ remove එක කරන්නත් ඒක use කරන්න පුළුවන්. ඒක හරි easy option එකක්. මම හිතන්නේ ඒක ඔයාලට ගොඩක් ඔයාලගේ designing වලදී වැදගත් වෙයි කියලා. දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද guides, grid lines and rulers use කරගෙන ඔයාලගේ photo එකේ placement එක හදාගන්නේ. ඉස්සෙල්ලා මම ඔයාලට පොඩි දෙයක් පෙන්නන්නම්. ඔයාලට මේක move කරනකොට පේනවා මේ කඩයිරි වගේ දේවල් තියෙනවා. ඒව හොඳට follow කරන්න. ඒකෙදි පෙන්නන්නේ දැන් මේ කායක මේ තියෙන rule එක ඇවිල්ලා මේ දෙකම දැන් එකම මේ level එකේ තමයි photos දෙකම තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙහෙම ගෙනිච්චනම් මේක හරියට center වෙනදත් ඔයාලට හදා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට rulers වලින් පෙන්නනවා. ඒ වුණාට මේක ඇවිල්ලා අපිට තියෙන කියන අපි ක්ලික් කරගෙන යනකොට අපිට පෙන්න එකෙන් අපි හිතලා තමයි මේ වැඩේ කරන්නේ. ඒ වුණාට අපි හිතමු අපිට හැම ස්ලයිඩ් එකේම පික්චර් එක එකම තැනකට ලයින් වෙන්න ඕන කියලා. එහෙම කරන්න ඕන වුණා නම් ඔයාලට පුළුවන් මෙතන view option එකේ තියෙනවා show කියන section එකේ rulers use කරන්න පුළුවන්. rulers use කරලා බලන්න පුළුවන් මේක හරිය තැනටමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒ වුණාට එතනදී ඔයාලට තේරෙනවා මේක පොඩි අපහසුතාවයක් තියෙනවා මේ හැම එකටම ගිහලා මේක හරියටම measurement කරගන්න. ඒතර ඒකට තමයි ඔයාලට උනම් grid line කියන option එකත් grid line කියන option එකත් පාවිච්චි කරන්න ඕන. ඒකේදී ඔයා මේකේ හරියටම එකම අවශ්‍ය grid එකේ මේක තියාගෙන ඊළඟ level එකේ take කරන්න ඕන.
හැබැයි මේ දෙකටම වඩා වට ලේසි මේ ගයිඩ්ස් කියන එක. මේ ගයිඩ්ස් කියන එකේ ඔයාලට පුළුවන් මේ ගයිඩ් එක මෙතන ඕපන් වුණා මේක හරියටම සෙන්ටර් එකට තමයි ඩිෆෝල්ට් එන්නේ. ඔයාලට මේක මූව් කරන්න පුළුවන්. එතකොට ඔයාලා මෙතන මාජින් එක තියාගෙන ඔයාලට පුළුවන් මේක ප්ලේස් කරන්න. එතකොට අපිට ඊළඟ පේජ් එකේදීත් මේ කියන තැනටම මේ ෆොටෝ එක ප්ලේස් කරගන්න පුළුවන්. ඊළඟට අපි මේකේ මේ ස්ලයිඩ් එක ඩුප්ලිකේට් කරගන්න විදිහ බලන්න නම් මේක ඩුප්ලිකේට් කරන්න පුළුවන්. ඔයාලට එක්සැක්ට්ලි මේකම ස්ටයිල් එකේ තියෙන ඩීටේල්ස් ටික. මෙතනදී මම මේක ඩුප්ලිකේට් කරන්න ඔයාලට පෙන්වන්න හේතුවේ මෙතන මේ කූල් ට්‍රාන්සිෂන් මෝඩ් එකක් තියෙනවා. ඔයාලට මම මේක කියලා දෙන්නම්. ඇත්තටම ඒ ට්‍රාන්සිෂන් මෝඩ් එක මේ ඇත්තටම හරිම ලස්සනයි. අපි ඒක බලමු මොකද කොහොමද කරන්න කියලා. මේ morph කියලා තමයි අපි ඒකට කියන්නේ. මේ morph කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ objects මෙහෙම move කරන්න. දැන් මම බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. ඔයාලා නිකන් ඒතකොට ඒ වගේම කොපියක් දාගත්තා නම් ඔයාලට මේක ස්ලයිඩ් ෂෝ එක යනකොට ලස්සනට ඔය විදිහට move කරලා පෙන්නනවා. මම හිතනවා මේ morph කියන object mover එක ඔයාලට ගොඩක් උපකාරී වෙයි කියලා ඔයාලගේ presentation වලදී. මොකද ඒක ඇත්තටම මේ හරිම හිතද ගන්නා සුළුයි tool එකක් කියලා. ඒ වගේම තව මේක නම් ඇත්තටම කියන්නේ මේක ගොඩක් අවශ්‍යයි පුළුවන් වලට. ඔයාලා මෙහෙම data set එකක් enter කරගෙන ඉන්නවා කියනකො PowerPoint වල ඔයාලට මෙහෙම දැන් set කරලා තියෙන data set එක නැත්නම් set කරලා තියෙන points වල මෙතන එක point එකක් හරි උඩට ගන්න ඕනේ කියනකො. ඒතර මේ ඔක්කොම මකලා ඔයා එකක් උඩට ගන්න ඕනේ නැත්නම් cut paste කරලා දාන්න ඕනේ. ඊට වඩා basic එකක් තියෙනවා. ඔයාලට අවශ්‍ය කෙනෙක් select කරලා ඔයාලට පුළුවන් alt එකයි shift එකයි ඔබාගෙන මේක මෙහෙම arrow keys වලින් order එක හදන්න. ඊට කලින් දැනන් හිටියේ නැත්නම් ඒක මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන tool එකක් කියලා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කොහොමද basic shape එකක් insert කරගෙන ඒක අපිට ඕන විදිහට customize කරගන්න කියලා. අපි බලමු. insert එකට ගිහිල්ලා දැන් තියෙනවා shape වලට ගියාම මට කැමති shape එකක් insert කරගෙන අපි rectangle එකක් දැනට insert කරගමුකෝ. ඒක කරලා ඒක click කරාම තියෙනවා shape format. ඒ shape format වල තියෙනවා edit shape කියන tool එක කරලා edit points කියලා එකක්. මේ tool එක use කරගෙන අපිට පුළුවන් මේක අපිට ඕන විදිහට customize කරගන්න. ඒ වගේම තමයි මේකට මෙහෙම අපි ගියාම මේකේ මේ lines වලට අර පේනවා අපිට ඕන නම් ඒකට එක එක points add කරගන්නත් පුළුවන්. මේ විදිහට වට ඕන විදිහට මේක මේ ආකාරයට customize කරලා හදාගෙන ඉීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේ tool එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලගේ presentations කරගෙන යනකොට. එතකොට මම හිතනවා මම අද ඔයාලට මේ කියලා දුන්න tips tools ඔයාලගේ වැඩේට ගොඩක් ලේසි වෙයි කියලා. දැනට මගේ videos තව තියෙනේම බලලා නැත්නම් මගේ channel එකට ගිහලා videos ටික බලන්න playlist එක දකුණු පැත්තෙන් දාලා තිනවා. ඒ වගේම මගේ channel එකට ගිහලා subscribe කරන්න මේ වගේ අලුත් tools, tool tips ඔක්කොම ඔයාලට අරන් එන්න. ආයෙ video එකකින් හම්බ වෙනකන් එනවා. Thank you.